අයිබෝවන් Todaytech YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේදී කියන්නේ GB WhatsApp series එකේ 14 වෙනි එපිසෝඩ් එක. ඉතින් GB WhatsApp පිළිබඳව ඔයාලා මොන හරි රහස් හොයනවා නම් ට්‍රික් හොයනවා නම් ඒකේ මොනවද කරන්න පුළුවන් කියලා ඔයාලා හොයනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ විතරක් නෙවෙයි මගේ channel එකේ playlist එකට ගියොත් GB WhatsApp series එකේ දාපු එපිසෝඩ් 13ක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හැමදෙනා කලින් මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පළල හතරතු පාට subscribe button එක press කරලා හිටියොත් මම දාපු වීඩියෝ එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි ගිහිල්ලා බලමු මොනවද මෙන්න මේ අද වීඩියෝෙදි කතා කරන ට්‍රික්ස් කියලා. අපි බලමු අද වීඩියෝෙදි මොකක්ද අපේ පළවෙනිම GB WhatsApp trick එක කියලා. හරි. මම GB WhatsApp trick එක කරන්න කලින් මම මගේ GB WhatsApp එක open කරගන්නවා. open කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනදි පළවෙනි අපිට පෙන්නන interface එකේ මෙන්න මෙතන තියෙන පුංචි plus icon එක. මේ plus icon එක ඔප්පුවාම අපිට එනවා මෙන්න මේ වගේ floating action button ටික. ඉතින් අපිට මෙන්න මේක නැති කරගන්න මේක අයින් කරගන්න පුළුවන්. ඔයා දන්නවද සාමාන්‍ය normal WhatsApp එකේ තියෙන මෙන්න මේක විතරයි. මේක ඔප්පුවාම අපි අදාළ contacts වලට යනවා. ඉතින් අපි ඔයාලට මෙන්න මේක අවශ්‍ය නැත්තම් මේක අයින් කරන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද කියලා බලමු. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තිත්තුනක පාරක් ක්ලික් කරන එක. ක්ලික් කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන GB settings වලට යන්න. GB settings වල ගිහලා ඔයාලා බේනදී මෙන්න මෙතන තියෙනවා home screen කියලා. ඔයා home screen එකට යන්න. home screen එකට කියන එක මෙන්න මෙතන තියෙනවා floating action button කියලා එකක්. ඔයා floating action button වලට යන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා hide floating action button කියලා. ඔයාලට පේනවා මෙන්න මෙතනදී අපිට කලින් තිබ්බ එක මාරු වුණා මෙන්න මේකට. ඔයාලට පුළුවන් මෙන්න මේකෙදි මෙන්න මේ action button එකට දාගන්න. එහෙමත් නැත්නම් ඔයාලට අවශ්‍ය නම් ඔයාලට ඕනෙම නැති එක මෙන්න මෙතනදී ඒ කියන්නේ ඔයාලට අතනින් අපිට තිබ්බ action button පහක් විතර ඔයාලට අවශ්‍යම නැති action button එකක් විතරත් මෙන්න මෙතනදී disable කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අවශ්‍ය එකක් තියාගෙන අපිට අවශ්‍ය නැති එකක් අපහො මේ disable කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතනදී අපිට කරන්න පුළුවන් මුළු action button එකම off කරලා දාන්න. එහෙම off කරලා මම දැන් මේකදී back වෙන්න. back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙන්නේ මෙන්න මේ button එක විතරයි. ඉතින් ඊළඟට කතා කරන GB WhatsApp trick එක තමයි ඔයාලට පේනවා මෙන්න මේ කොළ පාට පුංචි මෙන්න මේ ටිකේ ඔයාලට පේනවා මෙන්න මෙතන DND mode එකේ තියෙන ඒ වගේම තමයි night mode එකේ තියෙන මෙන්න මෙතන groups කියලා එකක් තියෙනවා. ඉතින් ඔයා දන්නවා දැන් සාමාන්‍ය WhatsApp එකේ මෙන්න මේ වගේ ඒවා නැහැ. අපිට පුළුවන් මේ GB WhatsApp එක සාමාන්‍ය WhatsApp එක විදිහටම හදාගන්න. ඒක කරන්න ඔයාලා මෙන්න මෙතන තියෙන GB WhatsApp එකේ තියෙන මෙන්න මෙතන තියෙන GB settings කියන එකට යන්න. GB settings කියන එකට ගිහලා ඔයා කලින් වගේම මෙන්න මෙතන තියෙන home screen එකට යන්න. home screen එකට ගිහලා මෙන්න මෙතන තියෙන header කියලා එකක්. ඔයා මේ header කියන එකට පාරක් click කරන්න. click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා separate chat groups කියලා. ඉතින් මෙන්න මේ ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න මෙන්න මෙතන පොඩ්ඩක් බලන් ඉන්න. මෙන්න මේක මම off කරොත් ඔයාලට පේනවා දැන් තියෙන chat එකයි status එකයි call එකයි විතරයි. මේක on කරොත් groups කියන එක තෝරනවා. ඉතින් ඔයාලට කැමති නම් මේක අයින් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතන තියෙනවා GB WhatsApp කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා මේ ටික ක්ලික් කරොත් ඔයාලට පුළුවන් ඔයාගේ නම, ඒ කියන්නේ ඔයා ෆෝන් එකට සේව් කරලා තියෙන එහෙම නැත්නම් WhatsApp එකට සේව් කරලා තියෙන නම දාගන්න. මම මේක දැන් off කරොත් මෙතන වැටෙන GB WhatsApp. මේක ආපහු on කරොත් මෙතන වැටෙනවා මගේ සේව් කරලා තියෙන නම. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ show light and night mode කියලා. ඔයාලට පේන ඇති මෙන්න මෙතන හඳ වගේ එක අපිට ඕන නැති කරගන්න පුළුවන්. ඔයාලට පේන ඇති ඒක නැති වුණා. ඒ වගේ තමයි ඊට පල්ලෙහින් තියෙනවා මෙන්න මෙතන තියෙනවා show airplane DND mode කියලා. ඔයාලට පේනවා මෙන්න මෙතන Wi-Fi එකක් වගේ තියෙනවා. ඔයාලට පුළුවන් ඒකත් අයින් කරගන්න. මම දැන් ඒකත් අයින් කරලා ඒකත් අයින් කරලා පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ටිකක්. හරි. මම දැන් ඔක්කොම අයින් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා දැන් සාමාන්‍ය WhatsApp එක වගේම තියෙනවා. මම දැන් මේකෙන් back වෙනවා. back වෙලා අපි බලමු කොහොමද අපි කලින් වගේම සාමාන්‍ය WhatsApp එක වගේම තියෙනවා කියලා. ඔයාලට පේනවා දැන් groups ටික මෙන්න මෙතන තියෙනවා. chats ටික මෙතන තියෙනවා. ඒ වගේම තමයි calls ටිකත් මෙතනම තියෙනවා. ඉතින් සාමාන්‍ය WhatsApp එක වගේම ඔන්න දැන් මෙතනත් ඒ වගේම තියෙනවා. දැන් කතා කරන්නේ මෙන්න මේ GB WhatsApp series එකේ තුන්වෙනි trick එක. ඉතින් මේ තුන්වෙනි trick එකේදී කරන්නේ ඔයාලට පේනවා දැන් මෙන්න මෙතන තියෙනවා මේ මෙන්න මෙතන home screen එක කොහොමද අපි වෙනස් කරගන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ chat එකක් වෙනස් කරගන්නේ කොහොමද. ඒ දෙක ගැන තමයි දැන් කතා කරන්නේ. ඔය කලින් වගේම මෙන්න මෙතන GB WhatsApp කියලා එකක්. මෙන්න මේ GB settings කියන එක ගන්න. GB settings වලින් ගිහලා ඔයා යන්න ඕනේ මෙන්න මෙතන තියෙන home screen කියන එකට. home screen කියන එක ගිහලා ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන rows කියලා එකක්. ඔයා මේ rows එකට යන්න. rows එකට ගිහුවම ඔයාලට පේනවා මෙන්න මෙතන contact එකක් වගේ එකක් තියෙනවා. ඉතින් අර කලින් වගේ තියෙන contact එක තමයි මෙතන තියෙන්නේ. හරි. ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා sweep pro කියලා. මම මේක on කරගන්න. මේක on කරපුවාම මේක කරන්න පුළුවන් දේ මම මේකෙන් එළියට ගිහලා පෙන්නන්න. ඊළඟට තියෙනවා මෙන්න මෙතන තියෙනවා main calls content screen size. ඒ කියන්නේ අපිට පුළුවන් මේකෙදි අකුරු වල size එක වෙනස් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන පොඩ්ඩක් බලන් ඉන්න. අකුරු වල size එක වෙනස් වෙනවා. ඔයාලට පේනවා අකුරු වල size එක මෙන්න මේකෙදි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති size එක තියාගෙන මම මේ ගන්න තියාගන්නවා. ඊළඟට තමයි ඔයාලට පේන ඇති මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙතන පුංචි ටික් එකක් තියෙනවා. මේක on කරොත් ඔයාලට පේනවා මෙන්න මෙතන තිබ්බ
ඔන්ලයින් ඉන්නවා කියන එක නැති වෙලා යනවා. ඔයාලට කැමති නම් ඒක ඕෆ් කරගන්න පුළුවන්. එහෙම ඕෆ් කරොත් සාමාන්‍ය normal WhatsApp එක විදිහටම තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන කොළපාට ඩොට් එක. ඒ තමයි ඒ කියන්නේ ඒකත් ඔන්ලයින් කියන එක තමයි කියන්නේ. මෙන්න මේකත් ඕෆ් කරගන්න පුළුවන්. ඔයා කැමති නම් මෙන්න මේ දේවල් කරගන්න පුළුවන් ඔයාලට. මම දැන් මේ ටික ඕෆ් කරලා මම දැන් මේකෙන් බැක් වෙනවා. බැක් වෙලා මම කලින් කිව්වා ස්වීප් රෝ කියන එක ඔයාලට පෙන්නන්නම් කියලා. ඉතින් ඒකෙන් වෙන්නේ මොකක්ද කියලා මම ඔයාලට පෙන්නන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ කන්ටැක්ට් එක මෙන්න මෙහාට ස්වයිප් කරොත් මෙහෙම ස්වයිප් කරොත් ඔයාලට පුළුවන් මෙන්න මේ කන්ටැක්ට් එක මියුට් කරලා අන්මියුට් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට හදිස්සියකට කෝල් එකක් ගන්නත් පුළුවන් මෙන්න මෙතනින්ම. ඔයාලට පුළුවන් මේ කන්ටැක්ට් එක ස්වයිප් කරොත් මෙන්න මෙතන තියෙන පුංචි මියුට් අයිකන් එක ක්ලික් කරලා අන්මියුට් කරගෙන යවුවොත් මෙතනදී කෝල් එකක් ගන්නත් පුළුවන්. දැන් කතා කරන්න යන්නේ අපේ එපිසෝඩ් 14 අවසානම GB WhatsApp ට්‍රික් එක. ඊට කලින් ඔයා මෙන්න මෙතන තියෙන ස්ටේටස් ටික හොඳට බලන් ඉන්න. ඒ ස්ටේටස් ටික බලන් හිටියනම් ඔයාලට මෙන්න මෙතනදී කියලා දෙන්නේ. ඔයා කලින් වගේම GB WhatsApp settings කියන එකට යන්න. settings වල ගිහලා ඔයා යන්න home screen කියන එකට. home screen එකට මෙන්න මෙතන තමයි status කියලා. ඔය status වලට යන්න. status වල ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පේනවා. මෙන්න මෙතන තියෙනවා පුංචි ටික් වගේක් දාගන්න. මෙන්න මෙතනින් පළවෙනි ටික් එක කියන්නේ change photo profile කියලා. ඒ කියන්නේ කවුරු කෙනෙක් status දානවා නම් ඔයා දන්නවා දැන් සාමාන්‍ය WhatsApp එකේ එයා දාන status එක තමයි අපිට සාමාන්‍යයෙන් පුංචියට පෙන්නන්නේ. අපිට ඒ වෙනුවට පුළුවන් එයාගේ DP එක දාලා තියන්න. මෙන්න මේක on කරන් හිටියොත් අපිට පුළුවන් එයාගේ DP එක දාගන්න. ඒ වගේම තමයි මෙන්න මේකෙදි මම මොකුත් කරන්නේ නැහැ. මොකද මේක on කරොත් ඔයා දාන status එකක් පෙන්නන්නේ GB WhatsApp පාවිච්චි කරන අයට විතරයි. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් විනාඩි 5ක status එකක් දානවා නම් ඒක පෙන්නන්නේ GB WhatsApp use කරන අයට විතරයි. ඒකින්ද මම ඒක මොකුත් කරන්නේ නැහැ. ඊළඟට යනවා. මෙන්න මෙතන තියෙනවා muted updates, view updates සහ recent update කියලා. ඔයා මෙන්න මේවා on කරොත් මේකෙන් වෙන්නේ ඔයා කාගේ හරි අතකට ෆෝන් එකක් තියෙනවා නම් මෙන්න මේ ස්ටේටස් ටික නැති වෙලා. ඒ කියන්නේ ස්ටේටස් ටික පේන්නේ නැතුව යනවා. නැති වෙන්නේ නැහැ ස්ටේටස් ටික පේන්නේ නැතුව හයිඩ් වෙලා තියෙනවා. මෙන්න මේ ටික on කරාට පස්සේ මම දැන් මේකෙන් බෑක් වෙනවා. බෑක් වෙලා මම කරන්නේ කලින් වගේම ස්ටේටස් වල ගිහිල්ලා බලමු මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා දැන් කලින් තිබ්බ ස්ටේටස් ටික අපිට බලා ගන්න නැහැ. ඉතින් මම කලින් වගේ ආපහු GB WhatsApp GB settings වල යනවා. තවත් මම කියලා දෙන්න රහසක් තියෙනවා. මම ඊට පස්සේ home screen එකට යනවා. home screen වල මෙන්න මෙතන status කියන එකට යනවා. status කියන එකට ගියාට පස්සේ මෙන්න මේ ටික මම ආපහු off කරගන්න. off කරගෙන මම ආපහු මේකෙන් back වෙනවා. back වෙලා මම ආපහු status වල යනවා. ඔයාලට පේනවා ඇති කලින් වගේම status ටික ආපහු පේනවා. ඒ කියන්නේ status ටික නැති වෙන්නේ නැහැ. තිබ්බ විදිහටම ආපහු ඒ ටිකම එනවා. ඉතින් මොකද ඉතින් වීඩියෝ එක මම හිතනවා GB WhatsApp පාවිච්චි කරගෙන නම් GB WhatsApp එකේ තවත් රහස් කිහිපයක් ඔයා දැනගන්න ඇති කියලා. ඉතින් වෙනද වගේ වීඩියෝ වටනවා ඉතින් කරලා බලන්න ෂෙයා කරන්න එහෙම තමයි ලයික් කරන්න. ඉතින් ඒ වගේම තමයි GB WhatsApp සම්බන්ධ මේ වීඩියෝ එක සම්බන්ධ ඕනම කෙනෙක් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මම අනිවාර්යයෙන් රිප්ලයි කරනවා. ඉතින් හැමදේම කලින් මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලා හිතට උඩට subscribe button press කරලා මගේ channel එකේ එහා පැත්තේ bell icon එක all press කරලා තියන් හිටියොත් මම දාපු වීඩියෝ එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මතක් කරනවා මගේ channel එකේ playlist එකේ තියෙනවා GB WhatsApp series කියලා. ඒ වගේම ඒකෙත් තියෙන එපිසෝඩ් 13. ඉතින් එපිසෝඩ් 13ට අමතරව අද දැන් එපිසෝඩ් මේ එපිසෝඩ් එක ඒ වගේම තමයි හෙටත් අනුබෙමු තවත් අලුත් එපිසෝඩ් එකකින්. ඉතින් මේ වීඩියෝ බලපු හැමදෙනාටම thank you.